नमो अपसम्मा सम्बुදුරජාණන් වහන්සේ දස පාරමිතාවන් සිහිකොට ශ්‍රී මහ බෝධීන් වහන්සේ පිටතේ වැඩ සිටිතනේදී දසමාර යුද්ධයෙන් ජයගත්සෙන් ඥානාවිද චන්ද්‍රානු දිෂ්ටි රාහු මුඛයෙන් ඔහු වැටළු ශ්‍රී මහා සත් ධර්මයෙන් තියා දේවී පිහිටියේය යනු කීහෙන් අද මා සිටින්නේ භූමි නාගරාජයාගේ පෙන ගොබය පිටය භූමි දෙයයන්ගේ පුංගල සමාගේ සුරත දරා සිටිමේ එයින් මට සිද්ධි ජය දේව ජය සභා ජය රණ ජය රණ භූමි ජය දසබල ශ්‍රී බුද්ධ දේව දේව ජය ජය වර වරං නමః දිනකර මණ්ඩල සහස්‍ර චමුකපති නුඹ ගැබ දිරි දිරි පන්නාපං කමලිත පුෂ්ප බුදම් යකු දිෂ්ටි වරංගත සලිත කරං මාරං අතට ගතිය අවිය සුවිරු තබන පයට රුදුරු මකුට සරිය අවිදල් වං පැන්දෙන් රැහන් පොට ගිල්වා මකර කට පින්න රකින්න මග මාපං කෙලින තැන අංගම් වැඩිල්ලයි නාඩි කුළුප්පන බැති පහරයි තුනඟුල මැන ඇන උරපතු මැද නිල මරු විකලට පෙරතුන් වරුවයි වමට බරව දකුණු පායට රැගෙන පිළිය කරව පලය නෙතට පහර කනට සුය මුස්කේ තුනයි නාගමුගේ රැකිනා මිනි පිටසේ පිටට නොදෙව් තල මාරණයයි යක්ෂ ප්‍රචණ්ඩ මහා බල ත්‍රිමුඛ තුම්බෑ කොන්තය වමත දරව් ජයසෙන් ගිනි අලගුවම තුලේ දිස් එක්වර විස බැඳ ප්‍රාණ වරං යත දිදුල වෙස මුනිවර පැතලි ගිනිය මේ නැහැ බල මුෂ්ටි දිෂ්ටි කරන බල විද බුද්ධ වරං සත්තන්නේ මං රකින්නා ඉදු දෙයෝ බලා දසනතමා අතනං රකබල බුත ධම්ම සංඝ පන දෙවැනි වරක හතර වරන් දෙවියෝ රකුමා පන අරවා පහරින් එකුන්සියක් නිල අහසෙන් භූපති රාවණ යකුපති සියලඟ දොස් හර දැස් රකින්නේ සිද්ධ සූනියම් ගම්බ